නීති කඩකරන බස් රථ රියදුරන් ගැන කියන්න 19:55ට කෝල් එකක් දෙන්න. එහෙම තමයි නිවුස් සෙන්ටර් කියන්නේ. මාර්ග නීති උල්ලංඝනය කරන බස් රථ රියදුරන් පිළිබඳව දැනුවත් කිරීම සඳහා 19:55 ෂණික දුරකථන අංකයේ පැය 24 පුරාම ක්‍රියාත්මක කරන බවට ජාතික ගමනාගමන කොමිෂන් සභාව කියනවා. ඒ වැඩ බලන අධ්‍යක්ෂක ජෙනරල් නයොමි ජයවර්ධන සඳහන් කරේ උත්සව සමයේදී බස් රථ නිසා සිදුවන අනතුරු අවම කර ගැනීම සඳහා මේ වන විටත් බස් රථ රියදුරන් දැනුවත් කිරීමටද පියවරගෙන ඇති බවයි. නමුත් අනාරක්ෂිත සිතහා නොසලකිලිමත්ව බස් රථ ධාවනය කරන රියදුරන් නිසා මහ ජනතාව මගී ජනතාව පීඩාවට පත් වෙනවා නම් 19:55ට දුරකථන ඇමතුමක් ලබා දෙන්න කියලායි කියන්නේ. පැය 24 පුරාම ක්‍රියාත්මකයි මේ වන විට. අවුරුදු නිමාඩු ඇරගෙන ගම්වලට ගිය කොළඹ සිට බොහෝ දෙනෙකු ඉදිරි පැය 24ක වැනි කාලය තුල නැවත කොළඹ බලවුන්ගේ රැකියා ස්ථාන සඳහා පැමිණීමට නියමිතයි. එෙහිදී යම් හේකින් බස් රථ රියදුරන් නොසලකිලිමත්ව රිය ධාවනය කරනවා නම් එය දැනුම් දෙන්න කියලායි කියන්නේ. 19:55ට මොකද ගෙවි ගිය පැය කීපය තුළ අවුරුදු සමයත් එක්ක උත්සව සමයත් එක්ක විශාල අනතුරු සංඛ්‍යාවක් වාර්තා වී තිබෙනවා සමස්ත රට පුරායෙන්ම. මේ බොහෝ අනතුරු දෙස බලන කල කොළඹ සිට විවිධ ප්‍රදේශවලට සංචාර සඳහා නෑදෑ ගමන් ගිය බොහෝ පිරිසක් තමයි මෙලෙස අනතුරු ලක්ව තිබෙන්නේ. එවන් පුජ්ජලික වාහන ඒ වගේම පොදු ප්‍රවාහන පහසුකම් ලබා දෙන බස් රථ වැනි බොහෝ දෙයක් අනතුරුට ලක් වී තිබෙනවා. බොහෝ සිදුවීම් සිදුවෙන මිනිසාවෙන් ඉතාම සිහියෙන් සිටිය යුතුයි ජනතාවගේ පැත්තෙමුත් තමන් ආරක්ෂිතව තමන්ගේ රැකියා ස්ථාන සඳහා නැවත පැමිණීමේදී. ඒ අනුව බස් රථ රියදුරන් නොසලකිලිමත්ව රිය පදවනවා නම් කතා කරන්න 19:55ට. සත නිවුස් ප්‍රධාන පුවත් විකාශය සවස 6:25ට සුප්‍රීම් ඔස්සේ දවසේ දසත පැතිරුණු පුවත් ඇසිල්ලෙන් දැනගන්න. දසත YouTube නාලිකාව සබ්ස්ක්‍රයිබ් කරන්න.